අයිබන් කියලා පිළිගන්න හැමෝම DevTubes YouTube channel එකට. ඉතින් අපේ React.js tutorial series එකේ first lesson එක තමයි අද මම මේ වලට ගෙනෙන්නේ. ඉතින් මේ lesson එකේ මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ React.js වල introduction එක. ඉතින් අපි බලමු මොකද්ද මේ React.js කියන්නේ කියලා. ඇත්තටම React.js කියලා කියන්නේ JavaScript library එකක්. ඇත්තටම අපි React.js use කරන්නේ front end development වල. ඒ කියන්නේ අපේ web application එකක user interface එක develop කරගන්න. ඒ වගේම තමයි අපිට React.js use කරලා single page application එහෙම නැත්නම් SPA විදිහට අපි කැටි කරලා හඳුන්වන අපිට යෙදුම් එහෙම නැත්නම් applications හදා ගන්න පුළුවන්. එතකොට ඒ වගේම තමයි React.js වල තියෙන තව වාසියක් තමයි අපිට React.js පාවිච්චි කරලා reusable UI components එහෙම නැත්නම් අපිට එක් වතාවකට වඩා නැවත වතාවක් ගණනාවක් භාවිත කරන්න පුළුවන් components හදා ගන්න පුළුවන් මේ React.js වලින්. ඒවට තමයි මේ reusable component කියලා කියන්නේ. ඉතින් React.js වල ඉතිහාසය ගැන කතා කරොත් ඇත්තටම React.js හදලා තියෙන්නේ Facebook සමාගම විසින් 2011. එතකොට මේක හදලා තියෙන creator එහෙම නැත්නම් software engineer ඇවිල්ලා Jordan Walk කියන software engineer තින් තමයි React.js එක 2011 හදලා තියෙන්නේ. එයාලගේ news feed වල තියෙන Facebook වල හදන්න නැති news feed වල feature එකක් development කරාට. ඉතින් ඒක 2011 සිට 2013 දක්වා public කරලා නැහැ. කියන්නේ අපේ සාමාන්‍ය ලෝක ඉන්න developers ලට ඒක publish කරලා නැහැ. ඒක යාළුවගේ Facebook එක ඇතුලේ ඉන්න developers ලට විතරක් යාළුවා ඒක develop කරලා තියෙන React.js. ඊට පස්සේ යාළුවා 2013 first version එක release කරනවා version 0.3.0 කියලා. ඒක තමයි first version එක. එතකොට දැන් currently use කරන version එක ඇවිල්ලා 18.0.0. ඒ කියන්නේ මේ 2022 දී. ඉතින් විදිහට තමයි React.js කියන මෙන්න මේ JavaScript library එක ඉතිහාසෙත් එක්ක බලද්දි වර්ධනය වෙලා තියෙන්නේ. ඉතින් ඇත්තට මේ React.js කියලා කියන්නේ අපිට web application development වලට විතරක් නෙවෙයි. දැන් ගත්තාම අපිට mobile application development වලට මේ React.js කියන library එක අපි use කරන React Native කියලා. එතකොට මේක කියලා React Native කියන්නේ hybrid library එකක්. ඒ කියන්නේ mobile development library එකක්. hybrid කියලා කියන්නේ අපිට mobile development වල Android සහ iOS කියන මෙහෙයුම් පද්ධති දෙකටම target කරලා අපිට සාර්ථකව හොඳ native features තියෙන mobile application develop කරගන්න පුළුවන් මේ React Native කියන React.js වල base වෙච්චම මෙන්න මේ library එකත් use කරලා. එතකොට ඇත්තටම ඔයාට ඉස්සෙල්ලාම ප්‍රශ්නයක් නැත්නම් අපි ඉස්සෙල්ලාම එතකොට ඉගෙන ගන්න ඕන React.js ද React Native ද කියලා. ඇත්තටම ඔයා ඉස්සෙල්ලාම ඉගෙන ගන්න ඕන JavaScript ඉගෙනගෙන පස්සේ ඔයා React.js හෝ React Native යන්න පුළුවන්. ඒක වාගේ කැමැත්තක් උතෝර ගන්න පුළුවන්. හැබැයි ඊට කලින් මතක නැතුව ඔයා React.js Native වලට කලින් අනිවාර්යෙන් ඔයා JavaScript ඉගෙන ගන්න ඕනේ. JavaScript වලත් basic ටික මදි ඔයා අනිවාර්යෙන් ඉගෙන ගන්න ඕනේ. JavaScript document object modeling වාට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඒ වගේම JavaScript වල ES6 modern features එහෙම නැත්නම් අපි සරලම කිව්වොත් අලුතෙන් ඇඩ්ඩලා තියෙන JavaScript වල අලුතෙන් ඇඩ්ඩලා තියෙන concept ගැන වාට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. උදාහරණයක් විදිහට JavaScript වල තියෙන ternary operators, arrow function, spread වගේ එක concept තියෙනවා. අනේ නැත්නම් array mapping ඒ වගේ filters ඒ වගේ දේවල් පිළිබඳව වාට හොඳ අවබෝධයක් තිබීම ඉතාමත් වැදගත්. මොකද මේ අපි React.js සමග වැඩ කරනකොට වාට ඒ හා සම්බන්ධව කටයුතු කිරීමට සිදු වෙනවා. මොකද React.js වල හුඟක් concept base වෙලා තියෙන අන්නේ මම ඉහතින් කියපු modern JavaScript concept එක. එතකොට වාට ඒවා දැන්ටම සමහරකට හදාarලා තියෙන්න පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නෑ. අපි මේ tutorial series එක දිගට කරන් යද්දී ඒවා අපිට හමු වෙන අවස්ථාවලදී මම මේ ටික වෙනම ඔයාලට short and sweet introduction එකක් ඔයාලට මම ඒ වෙලාවේදී අරන් එන්න. එතකොට ඔයාලට පැටලෙන්නේ නැතුව මේ හරියට React.js catch up කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඒ වගේම තමයි මේ React.js කියන එක තාම framework කියලා හිතාගෙන පැටලගෙන ඉන්න කට්ටියක් ඉන්නවා. ඒ කියන්නේ developersලාත් ඉන්නවා. ඒ වගේම තමයි මේ හුඟක් මේ beginnersලා හිතන් ඉන්නවා මෙන්න මේ React.js කියන්නේ library එකක් නෙවෙයි framework එකක් කියලා. React.js is a framework කියලා define කරන කට්ටිය ඉන්නවා. ඉතින් ඒක ඇත්තටම වැරදි. මොකද React.js කියන්නේ framework එකක් නෙවෙයි library එකක්. ඒක ඇත්තටම අපිට අවශ්‍ය නැහැ මේ මොහොතේ කතා කරන්නේ. උනාට මම මේ පැටලවිල්ල පොඩ්ඩක් ලියන්න හිතුණා. මොකද මේක beginnersලා හුඟක් හිතන් ඉන්නවා මේක framework එකක් කියලා. ඇත්තටම එහෙම නැහැ. මොකද හේතුව තමයි අපිට framework එකක්
කියන්නේ ඇත්තටම අපි සාමාන්‍යයෙන් සරලව දන්න විදිහට library එකකට framework එකක් සංකේතන. උදාහරණයක් විදිහට අපි දන්නවා PHP programming language එකේ framework තියෙනවා Laravel. ඒතකොට Laravel කියන framework එක ඇත්තටම අපි ඉගෙන ගද්දි වෙනම syntax. ඒතකොට වෙනම method වෙනම ක්‍රමයක් තමයි මේ framework එකේදී අපි use කරන්නේ. Laravel කියන framework එකේ. ඉතින් ඒ වගේම තමයි මේ අපේ JavaScript වල තියෙන framework. කියන්නේ Angular Vue.js වගේ framework ගත්තොත් ඒවට ඒ අදාළ framework වලට ආවේනික methods සහ අදාළ functions තියෙනවා අපිට භාවිතා කරන්න. ඉතින් එතකොටම මේ React.js කියන library එක ඇත්තට මෙහෙම නෑ. React.js කියන library එකේදී අපි භාවිතා කරන්නේ pure JavaScript අපේ developing වලට. ඉතින් උදාහරණයක් විදිහට දැන් අපි React.js වල routing එහෙම නැත්නම් අපි single page application එකක් හදද්දී අපිට routing කරගන්න අපේ application එක අපි use කරන React Route කියන node package එක. ඉතින් ඒක ඇත්තටම ඇවිල්ලා අපිට use කරන්න පුළුවන් Angular එකක් උනත් අපිට use කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට HTTP client එකක් ගත්තොත් ඒ කියන්නේ අපිට HTTP request යවන්න response කරන්න වගේ දේවල් වලට අපිට React.js library එකේ ඒකටම මුකුත් embedded කරපු tools මුකුත් නෑ. අපිට use කරන්න වෙන්නේ Axios කියන HTTP client tool එක. එතකොට ඒ වගේ තමයි මේ AngularJS ගත්තොත් AngularJS වලට ඒකටම specifics වෙනම HTTP methods තියෙනවා use කරන්න. ඉතින් ඒ කොබාද්දි වාට දැන් තේරෙනවා ඇති මේ library සහ framework අතර තියෙන වෙනස මොකක්ද කියලා. ඉතින් ඒ වගේම තමයි අපිට මේ React.js වලදී කිසිම restriction එකක් දාන්නේ අපේ data architectures වලට. එතකොට අපිට React අපේ MVC application එහෙම නැත්නම් model view controller concept එකේ view part එකට අපිට represent කරන විදිහට use කරන්න පුළුවන් මේ React.js කියන එක. ඒ වගේම තමයි අපිට මේ React.js එක අපිට තව libraries එහෙම නැත්නම් jQuery වගේ libraries use කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට AngularJS වගේ framework එක මේ React.js කියන library එක use කරන්න පුළුවන්. ඒ මොකද මේක මේ library එකක් හින්දා තමයි අපිට මේ විදිහට use කරන්න පුළුවන්. ඒ වගේ තමයි අනික් JavaScript framework සහ libraries වලට වෙනුවට මේ React.js library එක අපිට පාවිච්චි කරලා ගන්න පුළුවන් පොඩි benefits ටිකක් තියෙනවා. අපි ඒ ටිකක් බලමු. ඒ කියන්නේ ඇත්තටම මේ React.js එක ගත්තොත් අනිත් framework වලට වඩා speed එක අතින් ටිකක් වැඩි. ඒ කියන්නේ speed එක කියලා මම ඉතින් අදහස් කරේ development process speed එක. මොකද මම කලින් කිව්වා මේක component wise තමයි development කරන්නේ මේ React.js වල. ඉතින් මේ component wise development කරන හින්දා developers ලට ඒ individual components වල development කරන්න පුළුවන් හින්දා සහ ඒ අදාළ component වල maintain code changes වගේ දේවල් අපිට ලේසියෙන්ම කරගන්න පුළුවන් අපේ whole application එක. එහෙම නැත්නම් මුළු යෙදුමටම කිසිම හානියක් වෙන්නේ නැති වෙන්න අපිට අදාළ component එකේ විතරක් changes ටික කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ React.js වල තියෙන flexible ගතිය. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට මේක අපිට අනිත් framework වලට වඩා මේක component wise යන හින්දා අපිට මේක ලේසියෙන් maintain කරන්න, එතකොට bug fixing වගේ දේවල් වලට හරියට ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒ හින්දා මේකේ flexible ගතිය අනිත් framework සහ libraries වලට වඩා සෑහෙන්න වැඩි. ඒ වගේම තමයි මේ React.js වල performance එක. performance එක කියන්නේ මේක හැමදෙස්සම React.js design කරලා තියෙන high performance එකක් ලබා දෙන්න. ඒ කියන්නේ දැන් අතර මේ React.js වල කෝඩ් එක ගත්තොත් මේකේ තියෙන virtual DOM method එකෙන් තමයි මේ React.js execute වෙන්නේ. ඉතින් අපි මේ virtual DOM කියන එක අතරම අහලා නැතුව ඇතිවා JavaScript වල document object modeling අහලා සමහරකට ඒකයි මේ virtual DOM එකයි කියන්නේ වෙනස්ම දෙකක්. අපි දැන් මම බලාපොරොත්තු වෙන ඊළඟ වීඩියෝ එකේදී මේ React.js වැඩ කරන්නේ කොහොමද කියන එක වලට කියා දෙන්න. ඇත්තටම අවශ්‍ය නැහැ මේ React.js වැඩ කරන්නේ කොහොමද කියන එක දැනගන්න. හැබැයි අපිට මේක දැනගෙන ඉදිරියට යන එක වාසිය තමයි අපිට මේ debugging වලදී React.js debugging වලදී අපිට මේ virtual DOM කියන එක පිළිබඳ දැනුමක් තිබීම සෑහෙන්න වටිනවා කියලා මට හිතෙනවා. ඒ හින්දා මම ඊළඟ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම ගන්න මේ virtual DOM කියන්නේ මොකක්ද, ඒ වගේම මේ React.js වැඩ කරන්නේ කොහොමද කියන එක. ඉතින් ඇත්තට මේ විදිහට virtual DOM එකයි server engine වගේ දේවල් තියෙන හින්දා මේ complex apps extremely fast විදිහට, ඒ කියන්නේ සෑහෙන fastly අපිට මේ performance එක වැඩි කරගන්න පුළුවන් මේ React.js වල. ඒ වගේම තමයි React.js වල තියෙන usability එක. ඒ කියන්නේ අපිට ඇත්තටම කිව්වොත් එimhe මේකත් අර කලින් වගේම මේ අපේ developing වලට ලේසියෙන්ම යොදවා ගන්න පුළුවන් වගේ මේ React.js එක අපිට ලේසියෙන්ම ඉගෙන ගන්නත් පුළුවන්. ඒ කියන්නේ හිතන්නකෝ අපිට JavaScript fundamental knowledge එක තිබ්බත් අපිට basic අර ES6 EX7 concept ටික ඉගෙනගෙන ටක් ගාලා ලේසියෙන්ම මේ React.js
වලට අපිට මාරු වෙන්න පුළුවන්. ඉගෙන ගන්න හරි ලේසි. කෙලෙසි කියන්නේ අපිට ඉතින් ඒකට පොඩි කැපකිරීමක් කරන්න වෙනවා. මොකද අපි ෆ්‍රන්ට් එන්ඩ් පැත්ත කරලා නැත්නම් අපිට JavaScript කරන්නත් ඕනේ. ඊට පස්සේ JavaScript වල අර මම කිව්වා වගේ concept ටික ඉගෙන ගන්නත් ඕනේ. ඒ වගේම තමයි අපි JavaScript expert කෙනෙක් නම් එයාට ඒ කියන්නේ වෙන framework එකක JavaScript framework වැඩ කරපු කෙනෙක් නම් එයාට ඉක්මනින්ම මේ React.js කියන එක අල්ල ගන්න පුළුවන්. හරිම ලේසියෙන්. ඒ වගේම තමයි මේ අනිත් කාරණේ විදිහට අපිට ගන්න බලන්න මේ React.js වල දැන් මේ දවස්වල ලොකු කමියුනිටි එකක් තියෙනවා. ඒ කියන්නේ සෑහෙන දෙනා මේ React.js use කරන හින්දා අපිට huge community එකක් තියෙනවා මේකේ. ඒ හින්දා අපිට මේ එන bug fixing වලදී අපිට සෑහෙන stack overflow එකේ වගේ ඕන තරම් solution අදාළ bugs වලට අපිට ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ React.js වලට ඕන තරම් tutorials අපිට YouTube එකේ Google එකේ ඕන තරම් අපිට tutorials හොයාගන්න පුළුවන්. ඒ හින්දා අපිට ලේසියෙන් මේ community එකත් එක්ක support ගන්න පුළුවන් මේ React.js වල. ඒ වගේම තමයි React.js අපි ඉගෙන ගත්තට පස්සේ අපිට ලේසියෙන්ම මේ React Native තියෙන හින්දා අපිට mobile development පැත්තට ලේසියෙන්ම move වෙන්න පුළුවන්. එතකොට අපිට web developing කරපු කෙනෙක් නම් එයාට React.js වලට පස්සේ ලේසියෙන්ම mobile app development වලට move වෙන්න පුළුවන් වීමේ වාසිය අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම වීඩියෝ එකෙන් ප්‍රධාන වශයෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉහත අපි සාකච්ඡා කරපු React.js කියන්නේ මොකක්ද? එතකොට මේ React.js අපි අයි මේ framework එකක් නෙමෙයි library එකක් කියලා කියන්න ඕනේ කියලා සහ මේ React.js අපි library එක තෝරා ගැනීමෙන් අපිට ලබා ගන්න පුළුවන් වාසිය සහ තෝරාගත්ත යුත්තේ ඇයි කියන කරුණු පිළිබඳව සාකච්ඡා කරන්න තමයි මම මේ වීඩියෝ එක අද කරේ අපේ React.js tutorial series එකේ පළවෙනි lesson එකෙන්. ඉතින් මම ඊළඟ lesson එකෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා මේ React.js කොහොමද වැඩ කරන්නේ. ඒ කියන්නේ මේකේ core එක React.js වල core එක කොහොමද වැඩ කරන්නේ කියන එක මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔබට සුබ දවසක්.